විශේෂ පාර්ලිමේන්තු රැස්වීම් දිනයක් ලෙස හෙට දිනයේ පාර්ලිමේන්තුව රැස්වීමට නියමිතව තිබේ. ඒ අනුව කතානායක වෛද්‍ය ජගත් වික්‍රමරත්න මහතාගේ ප්‍රධානත්වයෙන් හෙට පෙරවරු 9:30ට පාර්ලිමේන්තුව රැස්වීමට නියමිතය. 2024 අංක 44 දරන රාජ්‍ය මූල්‍ය කළමනාකරණ පනතේ 11 වෙනි වගන්තියට ප්‍රාකාරව එක් එක් වර්ෂයේ ජූනි 30ට හෝ එදිනට පෙර ආණ්ඩුව විසින් මූල්‍ය ක්‍රමෝපාය ප්‍රකාශයට නිවේදනය කිරීමේ අවශ්‍යතාවය සම්පූර්ණ කිරීම සඳහා පාර්ලිමේන්තුව මෙලෙස රැස්වීමට නියමිත බව පාර්ලිමේන්තු මහලේකම් කුෂාණි රෝහණාධිර මහත්මිය පවසා සිටී. පාර්ලිමේන්තුවේ ස්ථාවර නියෝග 16කට ප්‍රාකාරව අග්‍රාමාත්‍යවරිය විසින් කරනු ලබන ඉල්ලීමක් මත කතානායකවරයා විසින් මෙලෙස පාර්ලිමේන්තුව හෙට දිනයේ කැඳවා තිබේ. ඒ අනුව මීට අදාළව ආණ්ඩුව විසින් ගෙන එනු ලබන සභාව කල් තැබීමේ විවාදය හෙට පස්වරු 4:30 දක්වා පැවැත්වීමට නියමිතය. එමෙන්ම පාර්ලිමේන්තුව යළි ජූලි මාසයේ 8, 9 සහ 11 යන දිනවලදී රැස්වීමට නියමිත බව පාර්ලිමේන්තු මහලේකම් කාර්යාලය සඳහන් කර සිටී.